මම සුමනසේන අතුරුලියගේ එංගලන්තේ සොලිසිට කෙනෙක්. මම මේ අදහස් කරා, මගේ අදහසක් ප්‍රකාශ කරන්න මේ ස්කොට්ලන්ත ජාතික කෙලි ෆ්‍රේස සම්බන්ධයෙන්. මේ තැනැත්තිය පසුගිය අරගල සමයේ ලංකාවේ සිට ලෝක ප්‍රජාවට දැනගැනීම සඳහා එම අරගලයේ තිබුණු අවසන් අවස්ථාව සිදුව සිදුවීම් සමාජ මාධ්‍යවලට මුදාහැරීම සම්බන්ධයෙන් ඇය දැන් කට්ටි පැන පැන ඉන්නවා කියලා තමයි ලංකාවේ කියන්නේ. ඉතින් කට්ටි පැන පැන ඉන්නවා කියලා කියන්නේ එයා අත්තන කොට අරගෙන මේ ලංකාවෙන් මේ ස්කොට්ලන්තයට ඩිපෝට් කරන්නයි මේ ගොල දැන් කල්පනා කරන්න. ඩිපෝට් කරනවා කියලා කියන්නේ පිටුවහල් කරන්න. දැන් මෙයා මේ පිටුවහල් කරන්න තරම් වරදක් කරලාද? දැන් ඉතින් පිටුවහල් කිරීම කියන එක බැලුවම කෙනෙක් හිතන්න පුළුවන් මේක ඉතින් රටින් එහාට තල්ලු කරලා දානවා කියලා. විතරයි කියන්නේ ඒක නෙවෙයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. එයා මේ ලංකාවෙන් පිටුවහල් කරොත්, ඒ කියන්නේ ඩිපෝට් කරොත් එහෙම එයාගේ පාස්පෝර්ට් එකේ ඩිපෝටඩ් කියලා සීල් එකක් වදිනවා. එතකොට වෙන්නේ එයා ස්කොට්ලන්තයට ආපහු ගියාට පස්සේ එයා වෙන රටකට යන්න වීසා ඉල්ලුවොත් ඒ හැම තැනම වීසා ඇප්ලිකේෂන් එක ලියන්න ඕන. කලින් ඒ වීසා ඇප්ලිකේෂන් එක අහනවා ඔබ වෙන රටකදී ඩිපෝට් කරලා තියෙනවද රටකින් කියලා. ඇහුවම කියන්න ඕන ඔව් කියලා. එතකොට මේක විස්තරය ඔක්කොම ලියන්න ඕන. මේක පොඩි වැඩක් නෙවෙයි. මුළු ජීවිත කාලයටම එයාට බලපාන සිදුවීමක්. ඉතින් මේ සම්බන්ධයෙන් කියන තියෙන එක දෙයක් තමයි මේ මේ මෙයා කරේ මේ විස්තර ප්‍රචාරය කිරීමෙන් එයා කරේ මේ රටේ ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් දීලා තියෙන අයිතිවාසිකමක් එයා පාවිච්චි කරේ. මොකද මේ අයිතිවාසිකම භාෂණයේ සහ ප්‍රකාශනයේ අයිතිය. ඉතින් ඒක විදේශිකයෙකුට නෑ කියල එකක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ නෑ. එහෙම කතන්දරයක් නෑ. ඕනෑම කෙනෙකුට තියෙන අයිතිවාසිකමක් හැටියට ලියලා තියෙන්නේ. ඉතින් මේවා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට සීමා වෙලා තියෙන දේවල් දැන් භාවිතාවෙන් අරගෙන බැලුවෙන් පස්සේ මේව ලංකාවේ ක්‍රියාත්මක නැහැ. ඉතින් මේ හැම දෙයක්ම ආණ්ඩුවට බලයේ ඉන්න අයට අවශ්‍ය විදියට තමයි දැන් හැම තැනම ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒක ටෙලිෆ්‍රේස් දැනගෙන හිටියේ නැහැ මේ කතන්දරයක්. එයා මේ යම් අහිංසකව හොඳ චේතනාවෙන් කරන ලැබූ කටයුත්තක් පමණයි මම දකින්නේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මෙයා අත්අඩංගුවට ගැනීමෙන් වැළකීම සඳහා හරි මෙහි සැඟවිලා ඉන්නෝ, අනිත් පැත්තෙන් බලාගෙන ඉන්නෝ මේ ආගමන විගමන කොමසාරිස්වරයා මේ මනුස්සයා ලංකාවෙන් පිට කරගන්න බලාගෙන ඉන්නෝ. ඉතින් මෙතන තියෙන නීති කටයුත්තක් මං හිතන්නේ උසාවියේ සුප්‍රීම් කෝට් එකේ එහෙම තියෙනවා. මේ ඔක්කොම අස්සේ මට කියන්න තියෙන්නේ රටේ ජනතාව මේ ගැන උනන්දුවක් දක්වන්නේ නැහැ. ඒ රටේ ජනතාවගේ හැටි, රටේ ජනතාව ආත්මාර්ථයෙන් පිරුණු මේ මිනිසුන්ගේ අයිතිවාසිකම් පිළිබඳ තම තමන් මිනිසු නෙමෙයි තමන්ගේ අයිතිවාසිකම් පිළිබඳව සැලකිල්ලක් නොදක්වන මිනිසු. අනිත් පැත්තෙන් නීතිඥ ප්‍රජාව ඒගොල්ලෝ රෝමයේ ගිනි ගනිද්දී වීණා වාදනය කරපු නීරෝ වගේ තමන්ගේ ගතමන හොයාගැනීමේ කටයුතු නියැලෙන ඇර වෙන කාගේ ජනතාවගේ අයිතිවාසිකම් වෙන කාගේවත් අයිතිවාසිකම් ආරක්ෂා වෙනවද නැද්ද කියන එක පිළිබඳ මොන දෙයක්වත් හොයන જાතිය නෙවෙයි ලංකාවේ ඉන්න නීතිඥ ප්‍රජාව. ඉතින් දැන් මේ කතන්දර සම්බන්ධයෙන් නාගානන්ද කොටිතුමා මහත්මයා විතරයි මේ නඩු හබවලට බැහැලා මේ සම්බන්ධයෙන් යම් නීතිමය කටයුත්තක් කරලා මේ මනුෂ්‍යගේ අයිතිවාසිකම් ආරක්ෂා කරලා දෙන්න උත්සාහයක දෙන්නේ. ඉතින් ඒ නඩු කටයුත්තට සුබ පතනවා ජනතාව. මේ රටේ ජනතාව මං හිතන්නේ මරණින් දෙන්නේ අර නාගන්ද මහත්තයා කියන වගේම. ඉතින් මේගොල්ලෝ අවදි කරනවා කියන එක පහසු වැඩක් නෙවෙයි. ඒකත් මං හිතන හැටියට නාගන්ද මහත්තයා තීරුම් ගත යුතු කාරණාවක් කියලාත් මට හිතෙනවා. හරි, නඩුවට සුබ පතනවා. කෙලි ෆ්‍රේසර් සම්බන්ධයෙන් මං හිතන හැටියට යුක්තිය ඉටු වේවි කියලා ඉදිරියේදී මම විශ්වාස කරනවා. හරි, මට විවිධ උදව්පදව් ලැබුණා ඇම්නෙස්ටි ඉන්ටර්නැෂනල් ආයතනයෙන්. ඒ කියන්නේ එංගලන්තයෙන් ලැබුණු උදව්පදව්. ඉතින් මට ඒකට කෘතුගුණ සැලකීමේ අවශ්‍යතාවය අත් වශයෙන්ම තිබුණා. ඒ අවස්ථාවේ මේ අවස්ථාවේදී මේ කෙලි ෆ්‍රේසර්ට ආපහු ස්කොට්ලන්තයට යෑම සඳහා මුදල් අවශ්‍යතාවය තියෙන බව මම දැනගත්තා. ඒ අනුව මම පවුම් 500ක් ඇගේ පියාගේ එකවුන්ට් එකට යව්වා. මං හිතනවා මම ස්කොට්ලන්තේ ජීවත් වුණ අවුරුදු 7ක් මං කෘතවේදී විය යුතුයි අයට කියලා. මොකද මේ සියලු කරුණු සම්බන්ධයෙන් සලකා බැලුවම මගේ යුතුකම මං ඉටු කරා. මට වෙන කරන්න පුළුවන් දෙයක් නැහැ. කෙලි ෆ්‍රේසර් සම්බන්ධයෙන් එපමණයි මට කළ හැකි මං ඒ කොටස කළ හැකියිට මට සතුටු වෙන්න පුළුවන්.